මේක ජපානයේ සිට ගිහියෙක් කියන ධර්මදේශනාවක් කියලා හිතන්න. මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඔබ තමාගේ මව්බිමෙන් පිට ජපානයේ හෝ වේවා වෙන වෙනත් රටක හෝ වේවා මරණයටපත් වුනොත් අපි හැමෝටම ඔබට ලෙහෙසියෙන් කරන්න පුළුවන් දේ තමයි නිවන් අවබෝධ වේවා, ඔබට නිවන් සුව ලැබේවා කියන ප්‍රාර්ථනා කරනවා. ඒක අපිට මුදල් යන්නේ නැහැ. ඒක නිසා ඔබගේ හතුරාද, මිතුරාද, නෑදෑයද, එහෙම නැත්නම් අසල්වැසියාද කියලා නෑ. එයාට ඉතාමත් ඉක්මනින් කරන්න පුළුවන් දේ තමයි අනේ නිවන් සුව ලැබේවා, නිවනට යන්න ඔබ. ඕක තමයි අපිට කරන්න පුළුවන් කිසිම විහිදමක් නැතුව ඉතාමත්ම අවංකව කියන්න පුළුවන් මේ දේ. නමුත් මතක තියාගන්න ඔබ රටින් පිට වෙලා තනියම ජීවත් වූ කෙනෙක් නම් නිවනට යන්න ඉස්සෙල්ලා ඔබ නිවසට යා යුතුයි. ඔබ එනකම් බලා ඉන්න ආදරණීය අම්මා තාත්තා ගාවට, සහෝදර සහෝදරියන් ගාවට, ඔබගේ බිරිඳ ගාවට, ඔබගේ දරුවෝ ගාවට මුලින්ම නිවනට යන්න පෙර යා යුතුයි. මේ ගමන හරි දුෂ්කරයි. ඒක නිසා මම මුලින්ම මේ වීඩියෝ එකේ ඔබට කියනවා ජපානයේදී නම් මැරෙන්න එපා. නිවනට යන්න කලින් ගෙදර යන්න බැරි වෙනවා. නිවනට නම් යන්න පුළුවන් වෙයි. නමුත් මම නිවනට ගිහින් නැති හින්දා මට තේරෙන්නේ නැහැ කොහොමද ඔබ යන්නේ කියලා. නමුත් මං දන්න එක දෙයක් තියෙනවා. ඔබ මරණයටපත් වුණාට පස්සේ ජපානයේ සිට ශ්‍රී ලංකාවට එහෙම නැත්නම් ඔබගේ නිවසට ඔබ යවන්න පුදුමාකාර දුකක් විඳින්න සිද්ධ වෙනවා. මේ ජීවිතුන් අතර ඉන්න අයට. ඔබගේ හිත මිතුරන්ට, ඒ වගේම ඔබගේ අසල්වාසීන්ට. මොකද ශ්‍රී ලාංකිකයෙක් කවදාවත් මරණයටපත් වෙච්ච ඔබව අමතක කරන්නේ නැති જાතියක් නිසා. ඒක නිසා මේ වීඩියෝ එක අවසාන වෙනකම් ඔබ බැලිය යුතුයි. ඊළඟට මම කියලා දෙනවා ඔබට ඔබ මරණයටපත් වුණාට පස්සේ මොන වගේ තත්වයක්ද මේ ජපානයේ තුල සිද්ධ වෙන්නේ? මොකද මම අනිත් රටවල් ගැන දන්නේ නැහැ. මම දන්න දේ ගැන ඔබට පැහැදිලි කරලා දෙන්නම්. ජපානයේදී ඔබ මරණයටපත් වන්නේ නිවසේද? එහෙම නැත්නම් ඇක්සිඩන්ට් එකක් වෙලාද? එහෙම නැත්නම් යම් කිසි කෙනෙක්ගෙන් පහර කෑමට ලක් වෙලා ඝාතනයක්ද? එහෙම නැත්නම් සියදී නසා ගැනීම. මේ විවිධ හේතුන් මත අනතුරකින් වතුරට ගලාගෙන ගිහින්ද මේවයින් 80%ක් පමණ ඔබගේ මරණයේ කටයුතු මුලින්ම බාරගන්නේ ජපානයේ ඉන්න පොලිසිය විසින්. පොලිසිය විසින් ඔබගේ මරණය, ඔබගේ නිසල දේහය බාර ගන්නවා. ඊට පස්සේ අය ඔබ පිළිබඳ පරීක්ෂණ පවත්වලා කිසිම සැක කටයුතු දෙයක් නැතිනම් හැකි ඉක්මනින් ඔබව ඔබගේ බාරකාරයන්ට බාර දෙනවා. දැන් එතකොට ජපානයේ ජීවත් වෙන ඔබගේ බාරකාරයා කවුද කියන එක ප්‍රශ්නයක් වෙනවා. මේ නිසා තනියම ජීවත් වෙන අපි තනියම මැරෙන්නේ, තනියමයි එන්නේ, තනියමයි යන්නේ කිව්වට එහෙම තනියම යන්න හම් වෙන්නේ නැහැ. ඔය කිව්වට තනියම එන්නෙත් නැහනේ. කී දෙනෙක් එකතු වෙලාද ඔබ එළියට ගන්නෙ? ඔය වගේම තමයි ඔබට තනියම යන්නත් බෑ. තනියමයි ඉන්නේ, තනියමයි මැරෙන්නේ කියලා කිව්වට තනියම මැරෙන්න පුළුවන් සමාජයක් නෙමෙයි ලෝකේ තියෙන්නේ. මේක නිසා ඔබව මෘතදේහය එහෙම නැත්නම් ඔබගේ නිසලු සිරුර බාර දෙන්න පොලිසියෙන් යම් කිසි කෙනෙක්ව තෝරා ගන්න ඕනේ. මෙහිදී හිතවත්කමට හා මං බාර ගන්නම් කියලා බාර ගන්න බෑ. ඔබ ආපු විදියට නෙමෙයි ඔබ යන්නේ. ඒක නිසා මුලින්ම සිද්ධ වෙනවා ඔබගේ බාරකාරීත්වය ලබා ගන්න ලංකාවේ තිබෙන විදේශ සේවා කාර්යාංශයට එහෙම නැත්නම් විදේශ සේවා කටයුතු අමාත්‍යාංශයට ෆොරින් මිනිස්ට්‍රි එකට ගිහිල්ලා දිවුරුම් පෙස්සමක් අරගෙන එන්න. මේක දෙන්න වෙන්නේ ඔබගේ පවුලේ කෙනෙකුට. ඔබගේ ගෙදර ඉන්න අම්මා හෝ තාත්තා හෝ බිරිඳ හෝ සහෝදරියෙක් හෝ වේවා ගිහින් ඔබට ඔබගේ නම ඇතුළත් කරලා ඔබගේ දේහය පිළිබඳ වැඩ කටයුතු කරන්න යම් කිසි නියෝජිතයෙක් පත් කරන්න ඕනේ. ඒ පත් කිරීමේදී ඔහුගේ නම ගම ඒ විස්තර සහිතව ඉදිරිපත් කරලා පස්සේ ඒ ලිපි ගොනුව ජපානයේ තිබෙන තානාපති කාර්යාලයට පැමිණෙනවා. ඊට පස්සේ තමයි ඔබට සේවය කරන්න මේ නම් කරපු පුද්ගලයාට අවස්ථාව ලැබෙන්නේ. එතකම් පොලිසියෙන් ඔබට නිදහසේ ඔබගේ යාළුවා ගාවටවත් යන්න දෙන්නේ නැහැ. ඊට පස්සේ මේ දේහය බාරගත්තට පස්සේ අපි කියනවා සෝගියා කියලා. එහෙම නැත්නම් අවසාන කටයුතු ඔබගේ එම්බාම් කටයුතු එතකොට ඔබ හැඩ වැඩ කරලා පෙට්ටියක දාලා ඒකම ශීතකරණයක තියලා ඔබව ලෑස්ති කරනවා ලංකාවට යවන්න. මේක ලංකාවට අතින් අරන් යන්න බෑනේ. ඒක නිසා කාගෝ සර්විස් එක හරහා ශ්‍රී ලංකන් එයාලයින් නම් ඒ ප්ලේන් එකට බාර දෙන්න ඕනේ. ඊට ඉස්සෙල්ලා ඒ ප්ලේන් එකට දැනුම් දීලා ඔබට ඉඩකඩක් වෙන් කරගන්න ඕනේ. මොකද මේ මృత දේහය අරන් යන්න බෑ හැමතැනම. ඒකට වෙන් කරපු
ස්ථාන කීපයක් තියෙනවා. ඒක මීට කලින් බුක් වෙලා තිබ්බොත් ඔබට ආපහු පොඩ්ඩක් ජපානේ රඳින්න වෙනවා. ඒක නිසා ඒකත් පුළුවන් තරම් ඉක්මනට වෙන් කරගෙන ඔබට මල් ශාලාව පිළිබඳව වැඩ කටයුතු කරන කෙනාට ඔබව ලස්සන කරලා කල්පවතින විදියට ඔබව සූදානම් කරලා එම්බාමින් කරලා ඔබගේ ශරීරයේ කිසිදු විස බීජයක් නැති බවට සහතිකයක් එක්ක නැවත ඔබව ඉදිරිපත් කරනවා ගුවන් සේවයට. ගුවන් සේවයේ ඒ ලිපි ගොනු ටික ඉදිරිපත් කරනවා ලංකාවේ එයාපෝට් එකේ. එහෙම නැත්නම් ගුවන්තොටුපොළේ ඉන්න සෞඛ්‍ය අංශයට. ඔවුන් ඒ ලිපි ටික බලලා ඒ ටික සාර්ථක නම් ඔබගේ මුතුඩේ ඊ타ත්ම සරලව ගලාගෙන යන ආකාරයට ලංකාවට ගිහින් ඊට පස්සේ පොලිස් සහතිකයක් ගන්න ඕන නම් එහෙමයි. එහෙම නැත්නම් නැවත වරක් ඔබව පරීක්ෂා කරලා ඊට පස්සේ තමයි ඔබගේ පවුලේ නෑ හිතමතුන්ට ඔබව බාර දෙන්නේ. ලොකු ගමනක් මේක. නමුත් මේක මේ කියන විදියට ලස්සනට ගලාගෙන යන්නේ නැහැ. ප්‍රධාන වශයෙන්ම කොරෝනා එකේ පටන් ගත්තට පස්සේ මැරිච්ච මිනිහෙක් ලංකාවට යනවා කියන්නේ දෙපාරක් තුන් පාරක් මැරි ඉපදී තමයි දරුවා ඒ මිනිස්සයා ලංකාවට යන්නේ. මේක සිද්ධ වෙන්නේ මෙන්න මෙහෙමයි. මේ මිනිස්සයාව මැරුණට පස්සේ පොලිසියෙන් බාර අරගෙන ඒ අවශ්‍ය කටයුතු ඉවර කරලා වෛද්‍ය සහතික අරගෙන මේක මරණය මෙන්න මේ හේතුව මසයි මැරලා තියෙන්නේ කියලා මරණ සහතිකය ඉදිරිපත් කරපුවම අපි ඒක අරගෙන දුවනවා සිටි ඔෆිස් එකට. එහෙම නැත්නම් ශියක්ෂෝයකට කුයක්ෂෝයකට. එතනට ගියාට පස්සේ මරණ සහතිකය නිකුත් කරනවා. ඒ මරණ සහතිකය අරගෙන තමයි ඉතුරු කටයුතු ඔබව පිටත් කිරීම සඳහා ගුවන්තොටුපොළ ආශ්‍රිත කටයුතු කරන්නේ. නමුත් අවාසනාවකට ලංකාවේ තිබෙන ගුවන්තොටුපොළේ සෞඛ්‍ය අංශය තාමත් හනමිටි අදහස් පොළුවේ තියාගෙන පැරණි දාපු නීති රීති එහෙමම තියාගෙන ඔබට ලංකාවට එන්න දෙන්නේ නැති විදියට විශාල ලෙස නීතිමය වශයෙන් ගැට ගැසීමක් කරලා තියෙනවා. මේක ප්‍රධාන බලධාරීන් බැලිය යුතු වීඩියෝ එකක්. නැත්තම් ඔබ දන්න අයටත් පහදලා දෙන්න මෙන්න මෙහෙම ප්‍රශ්නයක් ලංකාවේ තියෙනවා. කපිල බණ්ඩාර කියලා එකෙක් මෙන්න මේ විදියට කියනවා කියලා. මේ සහතිකපත් ඉදිරිපත් කිරීමේදී ලංකාවෙන් ඔබගේ මලසිරුරෙන් මැරිච්ච ඔබගේ ඉල්ලනවා කොවිඩ් ඔබට නෑ කියලා. PCR චෙක් කරා කියලා සහතිකයක්. මේ PCR චෙක් කරපුවාම මේකේ කොවිඩ් නැහැ කියලා තියෙන්න ඕනේ. කොවිඩ් තියෙනවා නම් ඒක තවත් ගැටලුවක් වෙනවා. නමුත් අද පවතින ජපානය කොවිඩ් කියන්නේ ගොරියු. එහෙම නැත්නම් සාමාන්‍ය ලෙඩක් හැටියට උණ හෙම්බිරිස්සාව ගානට පහතට හෙළපු රෝගයක්. ඒක පිළිබඳ විශේෂ කරුණු දැක්වීමක් දැන් අවශ්‍ය නැහැ. කොරෝනා හැදුනා කිව්වම ගෙදර ඉඳන් හොද කරගෙන යන්න පුළුවන්. ඉස්සර කොරෝනා හැදුනාම සතියක් ඉන්න ඕනේ, එළියට යන්න බෑ, සාතික ගන්න ඕනේ. ඒ සියල්ලම දැන් ජපානයේ අමතක කරලා දාලා තියෙන්නේ. ඒක නිසා ඔබගේ කොවිඩ් චෙක් කරන්නත් සල්ලි වියදම් කරගෙන ඒ කොවිඩ් චෙක් කරන තැනකට යන්න ඕනේ පණ පිටින් ඉන්න ඔබත්. එතකොට ඔබගේ මැරිච්ච සිරුරට කොවිඩ් චෙක් කරන්න කියලා දැන් කවුද කියන්නේ මැරිච්ච වෙලාවේ? ඔබ අනතුරකින් ජීවිතක්ෂයටපත් වුණා. එහෙම නැත්නම් ගෙදරදී මැරුණා. ඊට පස්සේ පොලිසියෙන් ආව ඔබව බාරගත්තා. ඒ කටයුතු කරගෙන ගියා. ආරෝග්‍ය ශාලාවේ එහෙම නැත්නම් වෛද්‍යවරු විසින් ඔබව නිදහස් කරනවා. මෙන්න මේ කාරණා මත මේ මිනිස්සයා මැරලා තින්නේ. මෙයාව අරගෙන යන්න කියලා. ඒ වෙලාවේ මැරිච්ච ඔබ නැගිටලා කියන්න ඕනේ වෛද්‍යවරයාට සර් සමාවෙන්න මට ගෙදර යන්න ඕනේ. අපේ ලංකාවේ කොළඹ ගුවන්තොටුපොළේ ඉන්න සෞඛ්‍ය අංශයේ ලොක්ක කියනවා මගේ කොවිඩ් රිසල්ට් එක ගේන්න නැතුව මගේ මේ මිනිය ලංකාවට ගන්න බෑ කියලා. මේක වගකීමෙන් මං කියන්නේ. PCR චෙක් එක නැතුව මාව ලංකාවට ගන්න බෑ කියනවා. අනේ සර් මම ආපහු මැරෙන්න ඉස්සෙල්ලා පුළුවන් නම් මගේ PCR එක ගන්න කියලා ඔබ කියන්න වෙනවා. නැත්තම් මේක කරගන්න විදියක් නැහැ. මොකද ඔබගේ බාරව කටයුතු කරන මිනිස්සයාට එතනට යන්න අවස්ථාවක් නැහැ. දැන් මේ කියන විදියට ඔබට කියන්න බෑනේ මම නැගිටලා. එතකොට ඔබ චෙක් කරලා ආපුවාම ජපානයෙන් කියනවා මෙන්න මෙහෙම දෙයක්. මොන රෝගය තිබ්බත් මොන විස බීජ තිබ්බත් අපි එම්බාමින් සර්ටිෆිකේට් එකක් දෙනවා. කවුද මේ සෝගියසන් කියන්නේ? අවසාන කටයුතු කරන කෙනා කියනවා අපි එම්බාම් කරනවා මුළු ශරීරෙම කිසිම විස බීජයක් ඉතුරු වෙන්නේ නැති. එම්බාම් කරනවා කියන්නේ මොකක්ද ඒකේ තේරුම? කිසිම විස බීජයක් නැහැ කල්පවතින්න පුළුවන් විදියට ඔබව ලෑස්ති කරනවා. ඔබගේ දේහය. එතනදී සහතිකයක් දෙනවා මේ දේහය තුල කිසිම විස බීජයක් නැහැ. අපි සියල්ල එම්බාමින් වලින් ඉවත් කරලා තියෙන්නේ කියලා. එතකොට කොරෝනා විතරක් ඉතුරු වෙයිද මේකේ? සාමාන්‍ය මනසක් තියෙන මිනිස්සෙක් කල්පනා කරපුවාම එම්බාමින් සර්ටිෆිකේට් එක දෙනවා ඒකේ කිසිම විස බීජයක් නැහැ කියලා. එහෙම තියෙද්දි
කොරෝනා සහතිකයක් ඉල්ලන්නේ එක්ක ඌ අන්ධකයිප්පු කාලේ ඉන්න ඕනේ. එහෙම නැත්නම් ඒක ඒ පිටින්ම ලෝකයේ පිළිබඳ කිසිම දැනුමක් නැති එකෙක් වෙන්න ඕනේ. ලෝකෙ කොහෙවත් දැන් ඉල්ලන්නේ නැහැ කොරෝනා සහතිකයක්. ඉතින් මේ කොරෝනා සහතිකේ ගන්න මැරිච්ච ඔබ අර මං කිව්ව විදිහට මැරෙලා ડોක්ටර් මෙයාව අරන් යන්න කියලා පොලිසියට කියන වෙලාවේ ආපහු ඉපදිලා කියනවාද? එහෙම නැත්නම් මේ ප්‍රශ්නේ ලංකාවේ ඉන්න මේකට අදාළ බලවතුන් මොකද්ද මේ වෙලා තියෙන්නේ? මේකේ මොකද්ද මේ ගැටලුව කියන එක විසඳ ගන්න ඕනේ. මගේ හිතවත්ම ළඟම දරුවෙක් මේ පසුගිය දවස්වල ජීවිතක්ෂයටපත් වුණා. ඔවුන් නිවසේම නැති වුණා. ඉතින් අපි කරන්න පුළුවන් හැමදේම කරලා මම හැමදේම සූදානම් කරලා විවිධ අයගෙන් උපකාර අරගෙන අපි ඉක්මනින් දරුවව තමන්ගේ අම්මා තාත්තා ගාවට යවන්න ලෑස්ති කරා. මේ හැමදේම දුන්නාට පස්සේ ඔන්න ඉල්ලනවා කොරෝනා සහතිකය. දැන් කොරෝනා සහතිකය මං කොහෙන්ද ගන්නෙ? මේ දරුවා නැගිටලා ගිහින් ડોක්ටර්ට කියන්නද? ඊට පස්සේ මං කතා කරනවා සෝගියාසන්ට. මෙයාට අවසාන කටයුතු කරන කෙනාට ඒ මිනිස්සයා මට කිව්වා කපිලසන් මේ කතාව කතා කරනකොට මං ඔයාට කිව්වා ඕක කියලා. ඇත්ත. මම මුලින්ම ඒ පුද්ගලයන්ට කතා කරලා මෙන්න මේ වගේ දේහයක් තියෙනවා මට මේ කටයුතු කරලා දෙන්න කිව්වාම කපිලසන් වහාම ලංකාවට කතා කරලා කියන්නේ දැන් කොරෝනා මෙහෙ නැහැ. අපි මෙච්චර කල් මේ ජපානයේ බොඩි යවලා තියෙනවා. දේහය ලංකාවට යවලා තියෙනවා. මේ ඔක්කොම කොරෝනා සහතික ඉල්ලනවා. ඒ වෙලාවට සල්ලි වියදම් කර කර මිනිස්සු කොරෝනා සහතික ගන්නවා. ඒක නිසා ඉක්මනට කතා කරලා කියන්නේ එහෙම කොරෝනා සහතික නැහැ. අනිත් එකට අපි එම්බාමින් සර්ටිෆිකේට් එක දෙනවා. සියලුම විස බීජ අයින් කරලා මේ සර්ටිෆිකේට් එක දෙනවා. ඒක නිසා කොරෝනා විතරක් මේක ඉතුරු වෙන්න විදියක් නැහැ කියලා. රටක නීතිය අනුව විස බීජ තියෙන දෙයක් රට ඇතුළට ගන්න නැහැ. ඒක සාධාරණයි. ඒක ශ්‍රී ලාංකිකයෙක්ද නැද්ද කියන එක පැත්තක තියලා. නමුත් ඒ සහතිකය ජපානයෙන් ලබා දෙනවා. සෝගියසල් ලබා දෙනවා. ඊට අමතරව තවමත් කොරෝනා සහතිකය ඉල්ලනවා. PCR සහතිකය ඉල්ලනවා. ඒක මේ හැම දෙයකම ට්‍රාන්ස්ලේෂන් එකක් දෙන්න ඕනේ ජපානයේ. මේ ට්‍රාන්ස්ලේෂන් එක පිළිබඳ විවිධ ගැටලු තියෙනවා. මොකද ට්‍රාන්ස්ලේට් කරන සීල් ගහලා ට්‍රාන්ස්ලේට් කරන ට්‍රාන්ස්ලේටර්ස්ලා ජපානය තුල ඉතාමත්ම මිල අධිකයි. ඒ වගේම ඔවුන්ට ගිහින් ඉක්මනට මේ වැඩේ කරගන්න බෑ. ඒතකොට වෙන්නේ අර ලංකාවට සහතිකය යවලා ඒක ට්‍රාන්ස්ලේට් කරගෙන ඊට පස්සේ තමයි මේ හැමදේම අර ලංකාවේ ඉන්න සෞඛ්‍ය අංශයේ ඉන්න ප්‍රධානියාට බාර දෙන්න ඕනේ. එයා තමයි මේක තීරණය කරන්නේ. කොරෝනා නැත්තම් ගන්න බෑ ගන්න. අපි දන්නේ නැහැ. අපිට ඒක කරන්න බෑ. ඇයි අපිට කෝල් කරන්නේ? අපිට කරදර කරන්නේ ඇයි? දැන් මේ දරුවට ගෙදර යන්න විදියක් නැහැ. ඉතින් බලන්න ඉතින් හරි ගෑස්, හරි රෙස්පෙක්ට් ඒ ඔක්කොම අහගෙන කාගෙන වැඳ තමයි මේ දරුවා ගෙදර යන්නේ. රටක මිනිස්සෙක් අයිතියේ රටට මේ හම්බ කරන දේවල් යවන්නේ රටට. මම දන්න විදියට අනිත් රටවල් වල විශේෂයෙන් ජපානයේ ජපාන් ජාතිකයෙක් කොහේ හරි මැරුණොත් ඒ කටයුතු සියල්ල රජයේ විශේෂයෙන් නියෝජිතේ පත් කරලා ඒ පිළිබඳ දුවලා පැනලා ඒ වැඩ කටයුතු ටික කරලා ඉක්මනින් ඒ දේහය පවුලේ අයට ලබා දෙනවා. ගේන්න බැරි නම් ප්ලේන් එකක් ඒ වෙනුවෙන් දානවා මේ ජපානයේ. මේ ජපානයේ પાස්පෝර්ට් එකක් තියෙන එකේ වටිනාකම ඒකයි. කොහේ හරි මැරුණොත් ඌට ගෙදර එන්න පුළුවන් ඉක්මනට. නිවනට යන්න ඉස්සෙල්ලා ගෙදර එන්න පුළුවන්. ගෙදර ඇවිල්ලා තමයි නිවනට යන්න පුළුවන්. නිවනට යනවට වඩා හරි වේගවත් ගෙදර එන එක. නමුත් මේ මන්දගාමී ක්‍රමය ඉක්මනින් අවසන් විය යුතුයි. මේ පිළිබඳ දැනුම තේරුන කියන කෙනෙක් ඉන්නවා නම් වහම සොයලා බලලා එයා ඒව දැනුවත් කරලා මට කිසිම වෛරයක් නෑ මේ කිසිම කෙනෙක් එක්ක. ඒ වගේම ට්‍රාන්ස්ලේෂන් එක පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඒක මොන විදියටද මේක නීත්‍යානුකූල වෙන්නේ කියන එක තීරණයකට එන්න ඕනේ. ඒ පිළිබඳ කවුද වගකීමක් දරන්න ඕනේ කියලා. මොකද මේ අපි ඉඩමක් ලියා ගන්න නෙමෙයිනේ මේ දඟලන්නේ. මේ මැරිච්ච මිනිස්සයව ලංකාවට යවන්න ට්‍රාන්ස්ලේෂන් එක ගන්න ඕනේ. ඊට පස්සේ කොවිඩ් සහතිකය ගන්න ඕනේ. මේ හැමදේම මේ මිනිස්සයාගේ පවුලේ කෙනෙක් නෙමෙයි මේ කරන්නේ. උදව්වට ඉන්න කෙනෙක් කරන්නේ. ඒ මිනිස්සයා තමන්ගේ ස්ව කැමැත්තෙන් කරන්නේ. මේ පුද්ගලයාට කවුද උදව් කරන්නේ එතකොට? රජයෙන් නෙමෙයිද? අසාධාරණයි නේද මේ වැඩේ? ඒක නිසා මේ කොවිඩ් සහතිකේ නිකන් හරි ගන්න බැරි වුණොත් ඊළඟ පියවර තමයි සෝගියාසන්. එහෙම නැත්නම් අවසාන කටයුතු කරන කෙනාට කොවිඩ් සහතිකේ ගන්න කොහොමද කියලා අහන්නේ. එතකොට වෙන්නේ මේ මැරිච්ච ඔබව ආපහු ස්පිරිතාලයක කාමරයක් වෙන් කරගෙන වාහනේ අරන් ගිහිල්ලා ડોක්ටර් කෙනෙක්ට වෙනම ගෙවලා යාව ගෙන්නගෙන PCR කොහොම ගන්නද මැරිච්ච එකාගේ PCR කොහොම ගන්නවද කියන එක මට තේරෙන්නේ නැහැ. PCR සහතිකයක් ගත්ත මෙයාට කොවිඩ් නැහැ කියලා සහතිකයක් ඉදිරිපත් කරන්න අඩුම කොළ 30ත් 50ත් හතර යනවා. වැඩිම 50ක් කියලා කිව්වට 30ට නම් කෙරෙන්නේ නැහැ. කොළ 50ක් විතර යනවා මේ වැඩේට.
ඒ වගේම තමයි ඔබ මතක තියාගන්න ඔබට ලංකාවට යන්න නම් කොළ 120ක් විතර යනවා මේ කටයුතු ටික ප්ලේන් එකේ ටිකට් එකයි ඒ වැඩ කටයුතුයි මේ සෝගිය සංඝ වැඩයි ඔක්කොම කරගෙන එනකොට කොළ 120ක් විතර මන් කොළ ඒ කියන්නේ 10000න් මන් කොළ 120ක් විතර යනවා ඔබගේ මෘතදේහයේ මේ PCR අනම්මනම් කරදරයක් නැතුව ගෙදර යන්න. PCR ඉල්ලුවොත් ඔතන කොළ 30 40කට වැඩිය 50කට වැඩිය යනවා. එතකොට කොළ 170ක් විතර මේ ඔබගේ අවසාන ගමන නිවනට යන්න ඉස්සෙල්ලා ගෙදර යන ගමනට වියදම් වෙනවා. ඒක නිසා මේ පිළිබඳව මේ යන මුදල අතේ සල්ලි තියෙන කෙනා දඩබඩ ගාලා තමන්ගේ දරුවව ගෙන්න ගනී. නැති කෙනා මේ හැම කෙනාගේම සල්ලි එකතු කරනවා. ඉතින් මේ සල්ලි එකතු කරන හැම එකම බැන බැන තමයි සල්ලි දෙන්නේ. එකෙක්වත් සන්තෝෂෙන් සල්ලි දෙන්නේ නැහැ. මොකද ඒක නිසා තමයි මම කියන්නේ මේ කට්ටියම ශ්‍රී ලාංකික වශයෙන් අපි මට හෙට මොනවා වෙයිද දන්නේ. අද මොනවා වෙයිද දන්නේ. ඒක නිසා මේ අය එකමුතුව මේ තියෙන පිට රටක ජීවත් වෙන මේ පීඩනය තුල අපි අපිව ආරක්ෂා කරගෙන කොහොමද ජීවත් වෙන්නේ කියන එකත් නැවත කල්පනා කර යුතුයි. ඒ වගේම මේ රට තුල තියෙන සමිති සමාගම් පිළිබඳවත් අපි නැවත කල්පනා කළ යුතුයි. ඉතින් මම මේ පැහැදිලි කරේ ජීවිත අතර ඉන්න ඔබ මැරුණොත් මොකද වෙන්නේ කියන එක. ඒක නිසා මට කියන්න පුළුවන් එක දෙයක් තියෙනවා. කවදාවත් ජපානයේදී නම් මැරෙන්න එපා උඹලා. මොකද නිවනට යන තරම් ලේසි නෑ. උඹගේ ගෙදරට ගිහිල්ලා අම්මා තාත්තට මූණ පෙන්නන එක. හොඳයි. නැවත කල්පනා කරන්න ජීවිතේ ජීවත් වෙනකොට මේ අසුරු කිරීම, මිනිසුන් සමග වාසය කිරීම, කන්න බොන්න යන එක, හිතවතුන් සමග නිතර දෙවේලේ තමන්ගේ අදහස් බෙදා ගැනීම මේවා පිළිබඳ නැවත හිතන්න කාලය දැන් ඇවිල්ලා කියලා මම විශ්වාස කරනවා. බොහොම ස්තුතියි මුළු කතාවම බැලුවට.